ප්‍රවීණ රංගන ශිල්පී සැන්ඩෝ හැරිස් මහතා අද උදැසන කොළඹ හැව්ලොක් පෙදෙසේ හැව්ලොක් ගාණි පීටිසී නිවසට පැමිණෙන අවස්ථාවේදී ඇදවැටි ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. පොලිසිය මේ පිළිබඳව පරීක්ෂණ පවත්වන අතර තවමත් මරණයට හේතුව සොයාගෙන නොමැති බව සඳහන්. වේදිකා නාට්‍ය චිත්‍රපට ගණ්ණාවකට සිය රංගන දායකත්වය ලබා දුන් ඔහු මේ අනවිට 58 වෙනි ගියේ පසු වූවා. जीवन रंग मडलिन बेसगिय सेंडो हैरिस रंगदरयाननी ओबट निवांसुव सब्सक्राइब करना सब्सक्राइब करना बेल बटन क्लिक करी में नपगे नवतम वीडियो देन नर बन पुलवान।